වරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්සේ භගවතු වරහතෝ සම්මා ඕනම කෙනෙක් එදිනෙදා කලබලකාරී ජීවිතවල ගත කරන නැත්තන්ට වැඩිය සාන්ත ගතියක් පේනවා. ඒතන කොහොමඩක්වත් ශ්‍රද්ධාවේ ලොකු කැපිපේන වෙනසක් ඇති කරනවා. ඒ වගේම තේරෙන පටන් අර ගන්නවා මේ ජීවිතේ ආනසති ඉදානන්ද වික්ඛු ආරඤ්‍යගතෝ ආරුක්ඛ මූලගතෝ ඥාගාරගතෝ නිසීදති පල්ලංකං ආපුදිත්වා උතුං කායං පනිධාය පරිමුඛං සතින් උපත්තේත්වා සෝ සතෝ අස්ස සති සෝ සතෝ පස්ස සති ගෞරවනීය යෝගාචරණ ආකාරයෙන් අවතරයි අපි මේ වෙනකොට සති 12ක් ධර්ම දේශනාවල් 12ක් අට කරලා තියෙනවා. මේ ගිරිමානන්ද සූත්‍රයේ සඳහන් වෙන මේ දස සංඥා සම්බන්ධයේ ඒ අටවෙනි ධර්ම දේශනා මාර්ගයෙන් අපි සංඥා 9ක් මේ වෙනකොට කියමන් කරලා තියෙනවා. අවසානගත අපලෝකේ සබ්බලෝකේ අනාභිරත සංඥා සබ්බ සංඛාරේසු අනිච්ඡා සංඥා කියන දෙක කවිතර විභාගෙ දෙපත් කරගන්න තියෙද්දි අපි මේ ආනාපාන සතිය කියන නාවෙලි කාරණේ ඉදිරිපත් කරගත්තේ ඒ ආනාපාන සති විස්තරය කරගෙන යනකොට අර සබ්බ ලෝකයේ අනාභිරත සංඥාවත් සබ්බ සංඛාරේසු අනිච්චා සංඥාවත් වරින් වර සහාට ඉදිරිපත් කරගන්න ඕනේ කියන අදහසට ඉඳියාගෙන. මේ මොකද මේ ආනාපාන සතිය නැත්නම් ආනාපාන සති භාවනාව මේ තේරවාද භාවනා ක්‍රමවල මුතුන් පෙත්ත වශයෙන් කවුරු සලකනවා. ඒකෙන් ආනිසංස නොලබුණත් ඒක නැත්නම් ආනාපාන සතිය වඩනවා කියන එක උනත් ලොකු ගෞරවයක් ධර්ම ගෞරවයක් ඉස්පත් කරනවා. නමුත් ඒ ධර්ම ගෞරවයෙන් ඉස්පත් කරන බොහෝ දෙනාට අදාළ ප්‍රතිඵල නැත්නම් තමන් අභිමතාර්ථ ප්‍රතිඵල නොලැබෙන්නේ ඔය කලින් කියපු අර සබ්බ ලෝකේ අනාගත සංඥා සබ්බ සංඛාරේසු අනිච්චා සංඥා වගේ කලින් හිත නැත්නම් සංඥාව හදාගෙන නැතුව කරන්නන් වාලේ කරගෙන නිසා යෝගාවචර පිළිසක් වෙච්චාම පූර්ණ කාලීනව භාවනා කරන පිළිසක් වෙච්චාම මේක වැඩි වගකීමක් තියෙනවා. මේක වැඩි ලොකු යදවුමක් තමයි යොදලා තියෙනවා. ඒක නිසා ආනාපානිය පිළිබඳව සාමාන්‍ය වචනින් කියනවා නම් ආවට කියාර කරන කතිය අමතක කරලා අර සංඥාවල් වලින් කල්ලාතුව හිත හදාගෙන කරන නිසා ඒ පූර්ණ කාර්යය කරන නැත්නම් අන්ත වැඩි ප්‍රතිඵල ලබාගත යුතුයි. ලැබෙන ගතියකුත් තේින්නේ. ඉතින් මේ ධර්ම දේශනාවෙන් අපි අන්න ඒ ටික තමයි අද ඉස්මතු කරගන්න හදන්නේ. කොයි ආකාරයක හිත හදා ගැනීමක් අඥාන සූදානම් කර ගැනීමක් අවශ්‍යද මේ ගිරිමානන්ද සූත්‍රයේ සඳහන් වෙන ආනාපාන ඉදිරි ගමන ප්‍රගතිය ප්‍රගමනේ ලබා ගන්න. මේ අද ධර්ම දේශනාව සඳහා ඉදිරිපත් කරගත්ත පාඩය සම්පූර්ණ ආනාපාන කියලා ඉදිරිපත් කරපු සර්වඥානා ඉදිරිපත් කරපු කොටසේ ටිකක් ආරම්භය පමණයි. සම්පූර්ණම ගන්නවා නම් ඒකේ චතුස්ක හතරක්. හතරේ කණ්ඩායම හතරක් සඳහන් වෙලා තියෙනවා. මේක ආනාපාන සති සූත්‍රයෙන් දැක ගන්න පුළුවන්. සතිපට්ඨාන සූත්‍රයේ තියෙන්නේ චතුස්ක එකක්. අනිත් ඒවා මේ ආනාපාන සති සූත්‍රයේ සහ මේ ගිරිමානන්ද සූත්‍රයේ ආනාපාන සතිය යටතේ සංග්‍රහ වෙලා තියෙනවා. ඒ සෑම චතුස්ක හතර වෙනකොට 16ක් හිතෙනවා. ආස්වාද ප්‍රසආසයෙන් දෙකක් කරගත්තාම 32ක් හිතෙනවා. මේ 32 එකකට එකක් සුදු දෙන එකකට එකක් යා දෙන කාලයකටයි පිළිట్లా තියෙන්නේ. ඒක නිසා එක ආනාපාන කොටහකින් තව කොටහකට මාරු වෙනකොට යෝගාවචරය තුළ මේ සබ්බ
සබ්බ ලෝකේ අනවිරත සංඥා, සබ්බ සංඛාරේසු අනිච්චා සංඥා කියනවා ටිකෙන් ටික වැඩේ. අර සංඥාව ක්‍රමක්‍රමයෙන් ඉස්තිරහාර වීමක් සිදු වෙනවා. එතකොට තමයි ආනාපානය තුලිනුත් යෝගාවචරගේ ප්‍රගමණය දියුණුව ප්‍රගතිය වැටෙනවා. තමන්ට තමන්ගේ අවතුම් පැතුම් වලිමුත් ඒ ගතියට අත්දැකීම් ඒ වගේම සංග්‍රහ කළ යුතු පැති යෝගාවචර ක්‍රමක්‍රමයෙන් වැටෙනවා නම් මේක තියෙනවා ඉදිරි ගමන. ඒ නිසා ගොඩේ මේ ආනාපාන සතිය අහලා තියෙනවා, සමහරවිට භාවිතා කරලා තියෙනවා. නමුත් මේ බලාපොරොත්තු වෙච්ච තරම් ඒ අදාළ ප්‍රතිඵල නොලැබුණා හෝ ලබලා කියන එක සමහර වෙලාවට නැවත ඉදිරිපත් කිරීමේදී මතුවෙන දුෂ්කරතාවලට මේ කලින් සංග්‍රහ කරපු නමයක් වූ සංඥාවල් බොහෝ වැදගත් වෙනවා. ඒ නිසායි මේ සූත්‍රයේදී විශේෂයෙන්ම කල්ැතුව මේ සංඥා නමයක් දේශනා කරලා අවධාන පුරුක වශයෙන් දැන් අපි මේ ඉදිරිපත් කරගත්ත ආනාපානී ඉදිරිපත් කළා කියන්නේ. ඒ නිසා අපි සාමාන්‍ය සූත්‍රයේ සඳහන් නැත්නම් සූත්‍රයේ ඉදිරිපත් කරලා තියෙන පෙනුමට ගත්තොත් ඉදානන්ද බික්ඛු අරඤ්‍යගතෝ වා රුක්ඛමූලගතෝ වා ශුඤ්ඤාගාරගතෝ වා. මහණෙනි මේ ආනන්දය මේ සාසනයේ මේ සම්‍යක්ෂික සාසනයේ වික්ෂුව සංසාරේ බය දක්නා වූ සංසාර බයෙන් ඇලෙන්න කටයුතු කරන්නා වූ අර්ථයෙන් වික්ෂුව අරඤ්‍යගතෝ වා රුක්ඛමූලගතෝ වා ශුඤ්ඤාගාරගතෝ වා. කියන්නේ වෙන් අනිත් කටයුතු බහා තබලා ඒ සාධාරණ වෙන් වෙලා ඒකට සුදුසු තැනකටපත් වෙනවා. අරණ්‍යයකට හෝ ශුන්‍යාකාරයකට හෝ දුක්ඛමූලයකට. තතෝවා දුක්ඛමූලකතෝවා ශුන්‍යාකාරකතෝවා නිචීදති පල්ලක්ඛ. මේ ආනාපාන සති භාවනාවයි පරියන්ඛයයි දෙකේ සම්බන්ධයක් තියෙනවා. අනිකුත් භාවනා ඉදිරිපත් කරන අවස්ථාවලදී සර්වඥාන්තේ සඳහා පරියන්ඛයම අවශ්‍යයි කියන එක සඳහන් කරන්නේ නැහැ. නැත්නම් ආනාපානයේදී පරියන්ඛයේ අවශ්‍ය බව සඳහන් කරනවා. නිචීදති පල්ලක්ඛ උජුං කායං කය ඍජුව තියාගන්නවා. උඩුකය ඍජුව තියාගන්න. පරිදාය පරිමුඛං සතින් උපට්ඨපෙත්වා සතියේ ඉදිරියේ තියාගන්න. ආනාපාන සතියේ ඉදිරියේ තියාගන්න. සතියේ පිටවලෝ එළඹ සිටිනවා. ප්‍රස්ථානේ කරනවා. සතින් උපට්ඨපෙත්වා සෝ සතෝ අස්ස සති සතෝ පස්ස සති. මේන මේ විදිහේ පරිහරයක් මේ විදිහේ ඉරියව්වකට ගිහිල්ලා ඒ කියන්නේ ඒකට සඳහා දැනගෙන දැක ඒකටම බෙලබිලා සතිය යුක්තව ආස්වාද කරනවා සතිය යුක්තව ප්‍රස්වාද කරනවා මේ ආරම්භක ආස්වාද ප්‍රස්වාද කාණානේ බොහොම ගොරෝසුවට බොහොම මේ එකිනෙකට වෙනස් මේ ආස්වාද අවස්ථාවයි ප්‍රස්වාදේ නෙවෙයි මේ ප්‍රස්වාද අවස්ථාවයි ආස්වාදේ නෙවෙයි කියලා හොඳට වැටහෙනවා. ආනේ වෙලාවේදීම යෝගාවචරය මේ තමන්ගේ ආස්වාදයේ සහ ප්‍රස්වාදයේ කියන මේ එකම ක්‍රියාවලියේ හුස්ම ගැනීම කියන ක්‍රියාවලියේ ප්‍රධාන පළු දෙක වෙන්වෙන්ම අඳුරා ගන්න වෙන්වෙන්ම සතිය පිටවන. මේ හුස්ම ගන්න වෙලාව මේ හුස්ම පිට ගන්න වෙලාව. ආනේ දෙක වෙන්කොල හඳුනා ගැනීම සඳහා මේ මුල්ම හුස්ම දැන කීපේ පාවිච්චි කිරීම බොහෝ ප්‍රායෝගිකයි බොහෝම ආලෝචිතයි. ඒ මොකද ඉස්සරහට තියෙන්නේ එන්නේ භාවනා හරියනවා නම් සංසිදී. ඒ සංසිදී අවස්ථාවට ආපුවාම මේ දෙකේ වෙනස්කම් එන්නේ සාධු වෙනවා. මේ වෙලාවේදී සතියෝ ආශ්වාස කරනවා ප්‍රසවාස කරනවා. මේ විදිහට තමන් දුක්ඛ මූලගත වීම, ආරණ්‍යගත වීම, ශූන්‍යාකාරගත වීම, ඒ වගේම පරියන්කේට කය අයියන්ගේ වල කය තත්පත් කිරීම, ඊට පස්සේ ඒකේ සතිය යුක්ත ආස්වාද ප්‍රසආස දෙකට හිත යෙදීම කියලා කියනකොට මේ යෝගාවචරයේ කායික වශයෙන් සහ වාචික වශයෙන් හොඳ ඉදිරියකට සමාධියකට පෙරගැස්මක් තියෙනවා. ඊට පස්සේ තමයි මේ කාය වචන දෙකේ ඒ සංහිඳියාවට පස්සේ මේ හිත හදන සංධාවනා කරනවා කියන දැනේ තමයි පහින් හදා. එන්නේ එතනදී මේ ආනාපානය සඳහා මෙච්චර අවශ්‍යතාව රාශියක් පෙන්වන්නේ ආනාපානයත් එක්ක තියෙන ග්‍රහණ තියෙන ගමන බොහෝමත්ම ගැඹුරුයි. අනිකුත් භාවනාවලට වඩා ඉක්මවලා යන ගතිය ආනාපාන කියන නැත්නම් අවියත් මාර්ග ඥානය දක්වාම ගෙන යන්න පුළුවන්. කෙනෙක්ක් තබා
අරියත් ඵලය ලබාගත් අරියත් උත්තමයන් වහන්සේලා ඒ විතරක් නෙවෙයි සම්‍යක් සම්බුද්ධ පද ප්‍රාප්ත වූ සර්වඥයන් වහන්සේලා මේ ආනාපාන වඩනවා. ඒ ධර්මතම මේ ආධුනිකයාගේ පටන් අවසාන කෙලවට සැපක් වෙනවා දක්වන ආනාපානේ වඩන්නේ ආනාපාන කියන විශේෂ ගුණ වාක්‍යයක්. ඒ නිසා යෝගාවචරය අර කල්ලාතෝ කියආපු ගිරිමානන්ද සූත්‍රයේ සඳහන් වුණා වූ ඒ සංඥා වලින් හිත පෝෂණය කරගන්නා වගේම තමයි මේ හිතේ වලට හදන භාවනාව ඕම දුර්ති කියන්නේ ඕම ගැඹුරට තුරු දෙන එකක් බව තේරුම් ගන්න සිටීම ඒ යෝගාවචරයාගේ කුසල ඡන්දේ වඩනකොට. සද්ධාව කුළුවන සුළු. ඒ නිසා ආනාපාන සතිය විශේෂ ආනිසංස සිහිපත් කර ගැනීම ඒ ආනාපාන සතිය වඩ නැත්නම් මේ වෙලාවේ ලොකු චිත්තසංතියක් ධෛර්යයක් ඇති කරන දෙනවා. ඒ නිසා ආයතිකෝ එක්කේ ආනාපාන සති සමාධි භාවිතෝ බහුලීකතෝ සන්තෝචේව පනීතෝත සුකෝත අතීතකෝත සුකෝත විහාරෝච කියලා සර්වඥ වාක්‍යයේ විශේෂ ආනිසංස වර්ගයක් පෙන්නලා තිනවා. මේ ආනාපාන සතිය ආයතිකෝ එක්කේ ආනාපාන සති සමාධි මේ කියන විදිහට සතෝ අත්ථසති සතෝ පස්සසති කිය මානසික වැඩ පිළිවෙලට භාවනා වැඩ පිළිවෙලට පෙළඹෙච්ච යෝගාවචරය යම් ආකාරයකට සංහිඳියාවක් නිවීමක් tempත් වීමකට එනවනම් සමාධියකට සමතේකටපත් වෙනවා නම් ආනාපාන සතියේ උලින් ඇතිවෙනා වූ සමාධිය සාන්තයි ප්‍රණීතයි. ඒ කියන්නේ බොහෝ මధుරයි. අතීතන කොට මේ කොහෙන් හරි කැරි හොයාගෙන ඉන්න ඕන මොකුත් නැහැ. අලුතෙන් කරන දෙයක්වත් නැහැ. ස්වභාවයෙන්ම Taman ළඟ තියෙන ආනාපානෙමයි. අලුතෙන් මොනවාකට කසින මණ්ඩල හදන්න ඕ එනතෝ වෙන ඇට රැකිල්ලක් හොයාගෙන යන්න ඕ මොනවාකට කරන්න ඕනේ. මේ Taman ළඟ ඉන්න දේ. අතීතන කොට සුඛෝත විහාරෝත. ඉන්නේ සුකුම වෙනවා සුඛදායි බවටපත් වෙනවා. භාවනා නොකරනවා නම් අනිත්‍යද තියෙන ආනාපානිය ගැටෙට දිගටට තියෙන ආනාපානිය භාවනා කරන්න ඕෙලවන සත්භාරපත් කරන උපන්නේද පාපකේ අක්ෂලේ ධර්මේ ඥානතෝ අන්තරදාපේසි වූපතමේ. මේක ඒ විදිහට ආගෙනවා නම් උපනෝපන් පාපක අකුසල ධර්ම. එතන මේ සඳහන් කරන්නේ සීලක පිළිකියානම් කායික වාචිකටත් වඩා හිතෙන් උපදින්න පුළුවන් නීවරණ විතක්ක ප්‍රධාන වශයෙන්ම විතක්ක මෙතනදී සඳහන් වෙනවා. ආනාපාන වර්ණ කෙනාගේ රූප සමනයක් සිද්ධ වෙනවා අන්තරධාපී සම්පූර්ණ දුරු වෙලා යනවා. ඥානසෝ අන්තරධාපී එන්නකොටම එතනම සමනය කරගන්න පුළුවන් අපහරිත පුළුවන්. ආනේ විදි ආනාපානකටයි අපි මේ සතෝ ආත්මසති සතෝ පස්සසති කියලා බලන්නේ ආධුනික යෝගාවචරයට නැත්නම් පරියන්කේ ජීවිතාන් තාම සමාජයේ දෙලගෙන නැති යෝගාවචරයට මූලිකවම මෙන්න ආස්වාදය මෙන්න ප්‍රස්වාදය කියලා මේ ආනාපාන සති නැත්නම් ආස්වාද ප්‍රස්වාද පිළිබඳව පිළිතුරන සතියට පදනම් වෙනා වූ උත්තරැල්ලේ මේ ආස්වාද වාරේ මේ ප්‍රස්වාද වාරේ කියලා වායු පොට්ටබ්බකට වායු ධාතුවේද හැපෙන අට විකොටසේ හැපෙන තැන අතුල්ලේනක කැපීම තාපිතීමේ හැපීම හොඳට වෙන්කර ගන්නවා. සතෝ අත්ථසති සතෝ පස්සසති. මේ දක්වාම ඒ කියන්නේ ඉදානන්ද බික්කු අරඤ්‍යගතෝ වාරුක්කමූලගතෝ කියලා එතන මේ සතෝ අත්ථසති සතෝ පස්සසති කියන කර්ම ආනාපානේ චතුස්ක කොටස් වලට දැක්කේ. මෙතෙන් මේ අරකම්ම තියෙන්නේ ආනාපාන සඳහා ලකරයක් දීම. සතෝ අත්ථසති සතෝ පස්සසති කියන දණ්ඩ ගිහිල්ලා යම් කෙනෙකුට ආස්වාදෝත්පරයල්ල ප්‍රස්වාදෝත්පරයෙන් වෙන්කොට හඳුනන්න පුළුවන් නම් එයාට ආනාපාන කැපයි. යම් කෙනෙකුට මේ ආස්වාදයේ මේ ප්‍රස්වාදයේ කියලා වෙන්කොට හඳුනා ගන්න බැරි තරම් හිත සංකල්ප කම්පන හිත ගොරෝසු නම් සත්‍ය මොතන ඒ පුද්ගලයාට මේ භාවනාව ගැන බලාපොරොත්තු වෙන්න බෑ. එක හුස්ම රැල්ලකට ආස්වාද වාරේ සහ ප්‍රස්වාද වාරේ කියලා දෙපාරක් අපිට වායු පොට්ටබ්බ ධාතු ප්‍රකට වෙනවා. ඒ ප්‍රකට වෙන දෙක ඇතුල් වෙනකොට ප්‍රකට වීම සහ පිට වීම වශයෙන් ප්‍රකට වීම
වෙනකොට හඳුනා ගැනීම කියන එක ඒ තරම්ම දුෂ්කර කෘත්‍යයක් නෙවෙයි. ඒ තරම්ම ප්‍රකට වූ ප්‍රතිත්ත වූ දේ වෙනකොට හඳුනා ගන්න බැරි නම් මේ සතිය යුක්තව අස්වාද කරනවාය. මේ සතියට ප්‍රසවාස කරන වෙනකොට හඳුනා ගන්න බැරි නම් ඒ පුද්ගලයාට කොහොම හරි ආනාපානයේ ඉදිරියට ආනේ ආසත් ප්‍රසවාස දෙක හඳුනා ගන්න බැරුව දුෂ්කරතාවයේ මතුවෙනකොට ඒ අත්ංග පීඩනයක් වශයෙන් තමයි මහා ජීවිතය ස්වාමීන් වහන්සේ විසින් මේ ආසත් ප්‍රසවාසයේ මතින් පහළ වෙන්නා වූ උතරේ පිම්බීමක් වීම කියන නෑ කියන්න බැරි බෑ කියන්න බැරි ගොරෝසු මේ පිම්බීමක් වීම ක්‍රමයේ අරමුණක් වශයෙන් ඉදිරිපත් කරන්න යෙදුණා. ඒකේ මේකේ තියෙන වෙනස මේකේ ආස්වාද වාරයේදී හුස්ම රැල්ල වරක් නැගී ඉතලා බැහැ යන්නේ. ප්‍රසආද වාරයේදී නැවත වරක් ඒ ගැටීම හොඳට ප්‍රකට වෙලා නැතිලා යනවා. තවත් පිම්බීමේදී පිම්බීම කියන තාත්ම අරමුණ එන්නේ සම්පූර්ණ ප්‍රකටයෙන්මයි. පිම්බීම පුරා ප්‍රකට වෙලා පිම්බීම අවසානයේ කිසිම කෙනෙකුට දැනෙන්නේ නැහැ කියන වැටතරම් කායික මානසික වෙනසක් තිබෙනවා. ඊට පස්සේ හැකිලිම පුරාම සිද්ධ වෙන්නේ අර දැනිච්ච දේ ක්‍රමයෙන් බහගෙන යන එක. ඒක පිම්බීමේ අවසානයේ සහ හැකිලිමේ ආරම්භය ආනාපානෙදී බොහෝම ගොරෝසුයි. පිම්බීම හැකිලි වාරයේම එක ලොකු ගොරෝසු රැල්ලයි එකයි තියෙනවා. ආස්වාද ප්‍රසආදයේ වගේ පොඩි රැලි දෙකක් ඇති වෙනවා. ඉතින් නැත්තන්ට අර පොඩි රැලි දෙක අහුවෙන්නේ නැහැ කියනවනම් එක තද ගොරෝසු රැල්ලක් ගොරෝසු කම්පන චංචල අදින් කරමින් සහිත පිළිමයන්ගෙන් භාවනාව දෙනවා. ඒ නිසා මේ දෙකේ මේ මූල ධර්මයේ වශයෙන් බලනකොට ලොකු වෙනසක් නැහැ. නමුත් මේ ගිරිමානන්දේ විස්තරය යන්නේ මේ ආස්වාද ප්‍රසආස දෙක අල්ලාගෙන. මේ විදිහට ආනාපානයට බැස්සා නම් ආනාපානයේ තමට කැප බව තේරුම් ගත්තා නම් ඒක මේ මුළු ජීවිතේ ගතවවත් ඔය කතාව ඇත්තයි. ඕනම පරියන්කයකදී මුලදී පටන් ගන්නකොට මේ විදිහට ඇතුළේ විදිහට අල්ල ගන්න බැරි නම් විශේෂයෙන්ම ආධුනිකයෙකුට ඉස්සරහට යනකොට මේ භාවනාවේ අවතාරකින් වෙනකොට දුෂ්කරතාවක් වෙනකොට ඒක නිසා මුලින්ම ආශ්‍රව ප්‍රසආතේ සතෝ අස්සපති සතෝ පස්සපති කියන කොට ඔබ තේරුම් ගන්නවා. මේ දෙක තේරුම් ගත්තට පස්සේ තමයි අද භාවනාව ආනාපානෙ මට කරන්න පුළුවන්. නැත්නම් මට ආනාපානෙ කැපයි කියන එක මම ඉස්සෙල්ලාම සාධිත කරගන්න පුළුවන්. ඒක නිසා මේ පිළිබඳව මම තාක්ෂුක කරනකොට උනත් අනිවාර්යයෙන්ම මම ආස්වාද ප්‍රසආදවල භාවනා කරන්නේ. මම ආස්වාද කරනකොට මට මෙන්න මේ විදිහට වැටෙන්නේ. ප්‍රසආද කරනකොට මෙහෙමයි වැටෙන්නේ කියලා මේ මූලික හඳුන්වා දීම නොකළොත් ඒකෙන් අදහස් වෙන්නේ මේ යෝගාවචරය තාමත් ඒ ආස්වාද ප්‍රසආදයේ ආරම්භක අවස්ථාව. හොඳට පැහැදිලිව ඉතින් සිද්ධ පටන් ගන්න කෙනෙක් නෙවෙයි. මෙන්න මේ විදිහට ආස්වාද ප්‍රසආද දෙක වෙනකොට හඳුනා ගන්න පුළුවන් නම් ඒක පුරුදු කර ගන්න ඕන විනාඩි 10ක් 15ක් 30ක් වුණත් අතුල්ලිය පිටේම දෙක අතර වෙනට. මෙන්න මේ දෙක වෙන සාධාරණත්වයක් තමයි. මේ යෝගාවචරයට ඇතුල් වීමේදී සහ පිටවීමේදී වැඩියෙන්ම මේ සංවේදනය මේ හැපෙන තැන කොතනද වැටෙන්නේ කියන එක ලැබෙන ප්‍රතිඵලය. පුත්තෝ කාසේ බලපෑම් කටේත්වා භාවෙන්තස්සේව භාවනා සම්පජ්ජති කියලා විසුද්ධි මාර්ගයේක ඉතිරකම කරලා හැපෙන තැන. ඒ කියන්නේ ආස්වාද කරන වාරයක් පාස ප්‍රසවාස කරන වාරයක් පාස පුත්තෝ කාසේ හැපෙන ස්ථානයේම සතිය පිටවාගෙන භාවනා කරන එකට භාවනා කරනවා. අර ආස්වාද ප්‍රසවාස දෙකේ වෙනසවත් හඳුනා ගන්න බැරි කෙනාට මේ හැපෙන තැන කොතනද කියන එක ඉස්තිර කර ගැනීම බලාපොරොත්තු වෙනවා. වෙන්න පුළුවන්. ඒ නිසා මුලින්ම මේකම දේ තමයි අතුල්ලියෝගේ තේමා කර වෙන හඳුනා ගන්න එක. පිට හඳුනාගෙන ඒකේ විනාඩි 10ක් 15ක් විතර දිගට හඳුනා ගන්න ඉස්සරහට යනකොට ඒ පුද්ගලයාට ආධුනිකයට විශේෂයෙන්ම එක වේලාවක් ගන්න කොහෙද මේ දැනීම ප්‍රකටව වෙන්නේ. දැනීම අතර ගොඩාක් තැන්වල ගන්නවා. නමුත් මෙතන ගන්නේ වඩාත් ප්‍රකට තැන. ආන්නේ ප්‍රකට තැන අල්ලගත්තට පස්සේ එතනම
සතිය පිහිටීමේ මධ්‍යස්ථාන. කර්මස්ථාන විතර වැඩපොළ එතන පිහිටවා ගන්න. ආනෙත පිහිටවාගෙන යන පටන් ගත්තොත් ඊගාවට අනිවාර්යයෙන්ම අර දීගං වාස සම්පෝ දීගං අප්‍රසාහිත පජානාති කියන විදිහට යෝගාවචරයට තමන් ගන්නා වූ උස්මේ කාලය අනුව වැඩි වේලාවක් උස්මාර හැපෙන තැනම දැකගැනීමේ අවස්ථාවක් තියෙනවා. ආධුනිකයන් මුලින්ම පටන් අර ගන්නකොට සක්මණක ඉඳලා කය යම් ප්‍රමාණයකට වැඩ කරමින් තිබුණ කයට හොඳට හුස්ම අවශ්‍යයි. එතකොට දීර්ඝ වශයෙන් ආස්වාද කිරීම සහ දීර්ඝ වශයෙන් ප්‍රසවාස කිරීම පිටේ. ඒ සිදු වෙන වෙලාවේදී අර ඉස්සල ගැටේ ඇතුල් වෙනවා පිට වෙනවා කියලා විතරයි. දැන් යෝගාවචරයට ඇතුල් වෙනවා පිට වෙනවා කියන විදිහට අමතරව ඇතුල් වෙනකොට පිට වෙනකොට හැපෙන්නේ මෙතනය කියලා මේක තමයි ආදාන පරිසම්පදා මාර්ගයේ ආනාපාන නිමිත්ත කියන වචනාව අපින වචනේ බව පාවිච්චි කරනවා. ඒකත් උදව් කරනවා. ඊට අමතරව මේ හැපීම ඇතුල් වෙනකොට වෙන හැපීම විස්තර වෙලා තිබෙනවා. පිට වෙනකොට හැපීම විස්තර වෙලා තිබෙනවා කිය අමතර කාරණා දෙකක් අපිට තන හතර කාලය පිළිබඳව අමතර කාරණා දෙකක් ඇතුල් වීම පිටවීමට ආධාර දෙනවා. නමුත් මේ හැපෙන තන හෝ ඒ දීර්ඝ භාගික බව හෝ මෙනෙහි කරන්න යන්නේ. මෙනෙහි කරන්නේ ඇතුල් වෙනවා පිට වෙනවා පමණයි. ඉතින් මේ දුලුපු වැඩගත් තොරතුරු රාජ්‍යයක්. භාවනාවට අදාළ ප්‍රයත්න ඇති කර ගන්න බොහොම වෙනස් තොරතුරු රාජ්‍යයක්. ආධුනිකයෙකුට නම් ඔයත් ඇති. ඉතලා භාවනා කරන දෙනකොට නම් ඔයත් ඇති. ඔබ මත උගා පුහුණු කළාට පස්සේ තමයි මේ යෝගාවචරයාගේ කට උත්තර අනුව ගුණාගුණ පරීක්ෂා කිරීමෙන් පස්සේ තමයි ඉදිරියට යන්නේ. නමුත් මෙතන ඉන්න බොහෝ දෙනා ඒවා දන්නා කියන අත්දැකීම් භාවනා උපදේශ වලට වඩා ධර්ම දේශනාවක් වශයෙන් කලකලා අපි ඉදිරියට ගියොත් අර පළවෙනි කොටස් වල ඉඳ ගන්නා ඉරියව්වේ පදන් ආනාපාන ඉස්සතන්පත් කළ දිගින් දිගට සංහිඳියාවක් වෙනවා නම් ඒකේ ස්වභාවික ලක්ෂණය තමයි ඒ අවශ්‍ය කරන උත්පාදන අඩු වෙනවා. එතකොට එන්නේ පිටි බවට පත් වෙනවා. දීගං වාස සම්තෝ දීගං අත්ථානීති පජානාති දීගං වාපස්ස සම්තෝ දීගං පස්සානීති පජානාති මේකදී අටුවාටි කාමදේට පෙන්වන්න උත්සාහ කරනවා. මේ දීග රත් කියලා පෙන්වන්න ගන්නේ අර හතන ස්ථානයේ ඉස්පත් කාලය. දීගකේදී ඉතිරිලාවක් ඉස්පත් වෙගෙන යනවා. පිටිකේදී පිටි වශයෙන් ඉස්පත් වෙගෙන යනවා. නමුත් ඉස්පත් වෙනද ඇතුලේ පිටේ වෙනද අපෙන කරන හැම උපරලක් පාසාම තාවුවේ. ඒක අපේක දහතනකට තාවුවේ. තාවු වීම නිසා සමාධියේ කැඩීමක් හෝ සතියේ මේ ඛණ්ඩ භාගයක් එන්නේ. අඛණ්ඩ සත්‍ය සමාධිය උපරලක් පාසා. ඉතින් දිගට යනකොට අර ආධුනිකයන් දෙන උපදේශපන්ති පැත්තෙන් ගලුවොත් නම් සතෝ වාසපති සතෝ පස්සති විනාඩි 30ක් විතර කරන්නයි කියලා උතු කරන්නයි කියලා කියනවා. ඒ විනාඩිය පුරුදු කරන කාලෙදී සාමාන්‍ය යෝගාවචරික කතා කරනකොට වැටෙන ප්‍රධාන අනුපාඩුකම් චෝදනා වැරදි ගුණ කරන පුළුවන් තුනකට. එකක් තමයි යෝගාවචරයේ පද්ද මත මේ ආනාපාන ප්‍රවාහය කියන්නේ. අද සාධෝනේ බාධා වෙනවා. ඒ වෙනකම් වේදනානිකා බාධා ඇති වෙනවා. ඒක නැත්තම් ආහිතිවිලි විතරිතේ යනවා. මේ ආනාපානේ බාධා වෙනවා. මේ ආධුනිකයට අර ආරණ්‍යගත රූප මූල දේනාසන කිසිම අදහස් කරන්නේ ඉස්සද්ද පල්තරයක් කියන බව. ඒ ඉස්සද්ද පල්තරයකට ගිහිල්ලා පටන් ගැනීම තමයි භාවනාවට බඩපත්තල ගල්ගාම්භීර වැඩේ පටන් ගන්න. ඒ වෙන එතනදි යෝගාවදේන යම් වෙලාවක බාධා එනවා නම් යෝගාවචරය ප්‍රයෝගශීලී වෙන්න ඕනේ. අත්දැකි වේලාවල් මදාරවලා කුංගතෝරු ගාඩු නැත්නම් කයේ හිතේ කායික පරිසරයේ සාධාරණ වේලාවක් කරගෙන භාවනා කිරීමෙන් තමයි මුල අල්ලා ගැනීම කරන්න පුළුවන්. මොකද මේ මුළු ලෝකෙම වාසනන් ජීවත් වෙන ලෝකයක්. මේ ජීවත් වෙන දේවල් වලට කඩපඩ කොයි වෙලාවෙත් පිටේ. ඒ පිටේ රස සම්පූර්ණ නතර වෙච්ච අපට ගන්න අමාරුයි. ආනේ නිසා සද්ද අඩු දැනවලදී ඉල්ල බේරීම තමයි කරන්නේ. ඒ වගේම තමයි වේදනා අතු වෙනවා නම්
පොදු උත්තරයක් වශයෙන් සඳහන් කරගන්න තියෙන්නේ භාවනාවට කලින් දෙයක් තමයි. අත්‍යන්ත කලවාද වෙනකොට මේ වේදනාවෙන් ඉන්නේ උත්තර දාපෝ හිතමඩ හැදෙනවා. ඒ නිසා භාවනා මධ්‍යස්ථාන වලින් නැත්තම් කරන්නේ මේක හොඳ උත්තරයක් වෙනවා. නමුත් අර දේවල් දරවල් වලින් ඉඳගෙන වරින් වර කර නැත්තම් ඒ සක්මන සංගායන ප්‍රස්තාව නැතිවීමත් ඒ වගේම කාලය නැතිවීමත් ඒක අනුවිදේකට කරන්න තියෙන දුෂ්කරතාවයක් කියන ප්‍රශ්න තියෙනවා. ඒ දානාපාන භාවනාවට සක්මනින් ඇති ප්‍රයෝජනය මේ භාවනා මධ්‍යස්ථානයේ භාවනා කරනකොට ලැබෙන විශේෂ ආනිසංසය. ඊගායත එන ප්‍රශ්න තමයි මේ හිතිවිලි. ඉතින් හිතිවිලි කාටවත් නැතුව සාමාන්‍යයෙන් හරිනයි එකක් නෑ. කාටවත් ඒක කියන්නේ. නමුත් මේ හිතිවිලි වලින් බාධා කරගන්නේ නැතුව ඉදිරියට යන්න පුළුවන් නම් ඒක කොහොමද දක්වන්නේ? යම් ආකාරයකට හිතිවිලි වලින් බාධා වෙනවා නම් ඒක කරන්න තියෙන්නේ ආදරය කරන්න ඕනේ වැඩියෙන් ආනාපානට ඔයම කරන්න ඕනේ වැඩියෙන් ආනාපානට ඒ සඳහා ආනාපානීය හිතිවිලි වලින් තොරව නිරවුල්ව යටන අවස්ථාව ගණන් කිරීමේ ක්‍රමය ගණනා කියලා අදුවාව ක්‍රමයක් හදලා හඳුන්වනවා. බාධාකින් තොර යන ආකාරයකට ගණන්. බාධාවක් ආපු ගමන් ගණන් කිරීම නැතර කරලා ආයෙත් එකට යනවා. මේ විදිහට 5 දක්වා හෝ 6 දක්වා හෝ නැත්නම් 7 8 9 කියන පරිච්ඡේද 10 දක්වා ඕනම ගානකට ගණන් කරනවා ආයෙත් කරනවා ආයෙත් ඒ ගාන කරනවා ආයෙත් කරනවා ආදී වශයෙන් දිගින් දිගට 3-4 වාරයක් අත්තක් ගණන් කරන්න ලොකු විතරකමක් ඇති වෙන පටන් අර ගන්නවා නපා. මේ ලකුණු ඔය දීර්ඝ රස්සන් කියන අවස්ථාවේදී හොඳට ප්‍රකට වෙන්න පටන් ගන්නවා. ඒ කියන්නේ මේකට යෝගාචරිත වේලාව භාවනාවේ ආන්නේ වින්නකොට ඇතිවෙනා වූ දුක්ඛතා මේ කියන ආකාරයෙන් යටපත් කරගන්න පියමන් කරගන්න පුළුවන් ගාන ඒ යෝගාවචරයට සුක්ෂම රැල්ලට මූණට දාලා ඉන්නවා කියන අවස්ථාව. එතකොට සම්පදාය පරිසංවේදී කියන අවස්ථාව මේ බුද්ධ වචනයට සම්බන්ධ කරන්න පුළුවන්. සම්පදාය පරිසංවේදී කියන්නේ බාධා කියන්නේ හුස්ම බාධාවදී වේදනා හිතේදී සත්‍ය මොනවාක්ද හුස්ම මුල සිට අග දක්වා ගන්න පුළුවන් ඇතුල් වෙනවා. ඊට පස්සේ අතරක් නැතුව ආයෙත් පිටින් ප්‍රයත්න කරනවා. ඒ නිසා හුස්මේ ඇතුල් වෙන අවස්ථාවේ මුලමඳ ආග පිටින් අවස්ථාවේ මුලමඳ ආග වශයෙන් මේ විදිහට කිසි උනත් එළියත්තා වූ මේ අවස්ථාව වැඩි පැහැදිලි වීම මේ ආනාපානයේ තියෙන සුවිශේෂ ලක්ෂණය. ඒ මොකද ධර්මාකාරයට යෝගාවචරයාගේ හිත මේ කියන පියවරවල අනුව කාමයකටපත් වෙන තු ඇවිස්සෙන්න පටන් ගන්නවනම් කවදාකවත් ආනාපාන මොන දාලා කියන්නේ මොනම දාලා එක දිගට බලා ගන්න බැරි වෙනවා. ඒ නැතුව යෝගාවචර ආයාසයේ කුස්මරල අඩු කරන්න හෝ වැඩි කරන්න පෙළඹුණොත් ඒ කරන ප්‍රයත්න නිසාම සකාර කුස්මරල බාධා වෙනවා. අර නිරවුල් දර්ශනය අවුල් වෙනවා. ඒ නිසා මේක එන තාලෙට භාවනාව අභිවෘද්ධියට යොදාගෙන එහිම අරින් දැනගෙන කටයුතු කිරීමේ වටිනාකම මෙන්න මේ සම්බදාය පරිසංවේදීයන්ට බොහෝමත් වැදගත්. දීර්ඝ හුස්ම කෙටි හුස්මක් මාටපත් වෙලා ඒ විදිහට හුස්ම මොනට දාලා සම්පූර්ණයෙන්ම දැක බලා ගන්න නම් ආනාපානෙට ඉදිරියෙන් කරන්න නරකයි. ආනාපාන සංස්කරණය කරන්න යන්න නරකයි. ඒ සංස්කරණය කියන්නේ ආනාපාන සති භාවනා කරන උප්පන්නාන සම්පන්නේ ධාතකය වුණේ ධම්මේ ඌට සම්මේති කියන කාරණාව හිත වෙන්නේ අන්තිම සංස්කාරයක් වෙන්න පටන් ගන්නවා. සංකේතයක ඇවිත් පටන් ගන්නවා. ඒක නිසා කල්ලාතුම යෝගාවචරයට මේ ආනාපාන සති ඉස්සරලා හැර කරන්න යන්න එපා කියන එක හොඳට කල්ලාතු සංඥාවේ තියෙනවා. එහෙම නොවුනොත් ඒ යෝගාවචරය එක්ක මේක හඳවන්න උත්සාහ කරනවා. එහෙම නැත්නම් උපදේ පුරක් මදින අලුතෙන් හුස්ම ගන්න උත්සාහ කරනවා. ආයතයෙන් මොකද හුස්ම එන්නේ කෙටි වෙන නිසා සතිය සමාධිය නැත්නම් ඒක අහුවෙන්නේ නැති නිසා නැයි දිනවා වාගේ තුනිට බලනවා. දීර්ඝ හුස්ම ගන්නට පිට කරන්න. එතකොට මේ කියන සති සමාධිය වල ලොකු බාධාවක් තිබෙනවා. ඒක නිසා මෙතනදී ආභෝග සමන්නාහර මානසිකාර පස්තවේකන කියලා ක්‍රම හතරක් දෙන්න දීලා තියෙනවා. මේ වැඩි යන කාලෙට යන්න දීලා බලන්න ඉන්නකයි රචනාගම කියලා කියන්නේ.
ආභෝග කරනවා කියන්නේ ඒ කියන කාලෙතම බලන් ඉන්නවා කියන එක. ඒ සාමාන්‍යයෙන් ආභෝග කියන එකට හොඳ වචනයක් හොඳ නිසා සාමාන්‍යයෙන් මතක් වෙන්න ක්‍රමයක් තියෙනවා නම් ඒක ඉඳලාලා පොඩ්ඩකට කඩේ දැක්වීම එළියට යන්න සිද්ධ වෙනවා. ඒක නැත්තම් කියනවා නම් අයිතිලගේ අයිවල සිද්ධ වෙනවා. තමයි වැඩ කරන ළමයට බාර දෙන්න යනවනම් ඒ ළමයට කියනවලු දැන් මේ ළමයා වැඩ දෙනලා කරන හරිය මුදල් වෙනම තියාගන්න. කියලා අර අල්ලපෙච්ච උඩේ ඒක බොහොම ලේසියෙන් යහට මෙහාට යන ලෑස්තියක් අහල්තලා තියෙන නැත්නම් ඒ කියන්නේ දායකින කියන යහට මෙහාට කරන බොහොම ලේසි ගල්ලි විතරම වහලා කියන්නේ උන්ට හදිස්සියේ නෝට අරින්න ඕනේ. ඒ නිසා මුදලාලි යහකට යනොත් දෙකේ එහෙම දෙවි පරිස්සමකට භාගයක් කියලා යනවලු අර ලාච්චුද. ඊට පස්සේ ළමයාට ළමයා කරන වෙලාව දානව වෙනම ගල්ලි තියාගන්න මම පොඩ්ඩක් ඉංග්‍රීසි කියන්නම් කියලා ඇවිල්ලා බලනකොට පරිස්සමට එල්ලිලාවක් එහෙම තිබුණොත් ඒක දැනගන්නවා මම නැති වෙලා ළමයා වෙනදාමත් කරලා දෙන අලි පිටකට අප කියලා. ආන්නේ වගේ ලකෝටබාවය යනකට කියනවා ආභෝග කරනවා කියලා. දැන් අපි වික්ෂුන් මහන්තරාවතේ ඉදමන්තරය වික්ෂුන් මහන්තරාවතේ තමන් තින්න පාත්‍රයට ඉඳම පිළිවෙලකට පස්සේ ඒක වහලා කියලා ගිහිල්ලා දැන් හදු කරලා තමන්ගේ වැඩ කටයුතු කරලා එනකොට මේ පාත්‍රයේ හැඩේ වෙනස් වෙලා තිබුණොත් ඒකයි කතිය තුනක් ආය ගන්නේ නැහැ. ආය සම්පූර්ණ සම්පන්නව පිළිගන්නවා. ඒකනේ මේකට කවුරු හරි එක්ක මොනවාරි එකතු කරලා. එතන මේකේ මොනවාරි අරගෙන ඒකට අපි අර කලින් පිටිච්ච පිළිගන්නේ ඒකෙන් බාධා වෙනවා. ඒකෙන් කියනවා පින්නපාත පාත්‍රයේ කියලා යනවනම් යන්නේ කියලා ආභෝග කරලා යනවා. ආභෝග කරනවා කියන්නේ එයා පිළිගන්නේ හැදේ බලලා යන්නේ. බලලා ඉන්න ආපහුවෙනකොට ඒ සියුම් ලක්ෂණ ටික එහෙමම තියනවනේ ආයෙත් කොට ගන්නවා කායවත් එක ඇලැස්වීමක් වෙලා නැහැ. මේ විදිහට දැන් මේ කාමරයක් කරන්න මේ ඉත කරන්න ඕන කෙරුවොත් ඉතලා මේ කාමරයේ මේ කොට්ටමෙන් ගන්න ඇතුළත කියන්නේ ආභෝග කරගන්නවා. ලක්ෂණ ගන්නවා. අරගෙන ඉන්න ඉතින් අත් කරලා ඒව අවුල් දානවා ගහලා. පැටලෙ ඉතින් පොරව සම්පූර්ණයෙන්ම මේ බාහුව පැත්තේ පල්ලෙහාට ඒ මහොල් ගාල ඔක්කොම කියලා පල්ලෙහාට ගෑන පල්ලෙහාට තියෙන ඔක්කොම දුවිලි ගායන්තරට පස්සේ අර ආපත් එහෙම නැත්නම් ඒ ඇතිවිලි උමත් කරලා කොට්ටකට ආවෝ තිබුණ තාටම ගෙනින්න අර කලින්ම ගත්ත කලකිල්ල ආභෝග කිරීම බොහොම වැදගත්. ඒ නිසා ඒගායතුල මේ ආනාපානෙ ගන්නකොට තමන්ගේ හුස්ම හැදෙන තැන ආභෝග කරලා තියෙනවා. එන්න මෙතන හුස්ම වදින. මේ දීර්ඝ හුස්ම මේකේ තිබුණේ හුස්ම කලකිරීම ලපට බාගන්නක් කරනවා. නිමිත්ත කියලා කියන්නේ ඕකම කරන වචනයක් තමයි. ආන්නේ නිමිත්ත ආභෝග කිරීම තුලින් එකක් කරනවා කොච්චර මේක දිහා බලහිටියත් මේ වැඩේ විනාශ කරන්නේ නැහැ. මේ වැඩේට ඇඟිලි ගහන්නේ නැහැ. යනකාරට යන්න දෙන්නයි ඒකෙන් තමයි බාධා නොගන්නයි මේ ආභෝග කරනවා කියන වචනේ පාවිච්චි කරන්නේ. ඒක කයසීම කියලා අපි සාමාන්‍ය සිංහලෙන් නගා. මොකද මේ කලකිරීම තේරුම් ගන්න ඕනේ ඇඟිලි ගැසීම නොකිරීම සඳහා කරන වැඩක්. මගෙන් මේ බාධා ඉන්නේ. මගෙන් මේක දෙන්නේ මේක සුද්ධ කරන එක විතරයි මට කියපු වැඩේ විතරයි. මේ තිබුණ වැඩේ බඩු වෙනකන්ට තිබ්බොත් අයිතිකාරය ආපුවම මගෙන් අහනවා කොයි කියලා. එහෙම නොවෙන්නේ තිබුණු කර්ම මේක කියන්නේ. ඒ වගේ තමයි ආත්මවස්තාව කරනකොට ආභෝග කරනවා කියන්නේ ඒ කියන තාම ලක්කටි ලකුණු බලන්න එහෙමයි අදහස්. තමන්නා ආහාර කියලා කියන්නේ එහෙම ඉන්න හිත කැමති නේ. අපේ හිත එක්කම නෝරි ඇඟිලි ගන්න. ඒක අයින් හුස්ම ගන්න ඕන. එහෙම නැත්නම් මේ හුස්ම හරියන්නේ මේක අපනේ කොහොමද අහන්න ඕන. ඒක කය මොනවා විදිහට කියලා වේදනාව බලන්න ඕන. ඒක හිතේ හිතන්න ඕන. ආනේ ලකුණු කිරුණොත් ඒකම බලන්නේ ඒක පිටියන්නේ ගියේ ඒකවත් බාධාවට පාදයි ඒ නිසා අපි නැවත අර ආභෝග කළා වූ ආනාපානය මතම නැවත ගෙනත් බැඳීමේ කියන සමන්නාහාර නැවත ගෙනවිත් කරන්න ඕනේ. ඒක දෙන්නේ අන්නයි. ඒක කියන සමන්නාහාර. නැවත ඒ අරමුණේම සමාධිගත කරන්න ඕනේ. ඒක යෝගාවස්තකේ කල යුක්ත කුච්චියෝ. කල යුක්ත මොකද්ද? ආභෝග කරන ඇඟිලි ගන්න නැතුව ඒ අරමුණම ආශ්‍රය කරන්න වෙනවා. ඊගාවට ඒ මනසිකාරය යොදවනවා කියලා කියන්නේ. දැන් ගෙනල්ලා කියලා හුස්ම ගන්න වෙලාවේදී යෝගාවචරය අපේ නැත්නම් හෝ
ඇතිවීම නිසා ඇති වෙන කම්පන චංචල ගතිය හොයන්නේ. කුස්මරල්ලේ පමණයි මනසිකාරය යොදා. ඇත්තේ තාම තාමට කොට දෙන්න නිසා උලංගල්ලයි බලන්න. දීර්ඝයෙන් හෝ දීර්ඝයෙන් ඇතුළේම පිටින උලංගල්ලයි බලන්න. පිටියෙන් ඇතුළේම පිටින උලංගල්ලයි බලන්න. ඊට පස්සේ සබ්බකායකට සංවේදී කිව්වද අනන්‍ය ගුණ ධර්මයේ නෙවෙයි. ඒ නැත්නම් ආශ්‍රය ප්‍රසාදයේ ප්‍රතිවේතා නාගිකාගේ මොළේ මැද ඊට පස්සේ උගුරෙන් බඩට නාභියට ආදි වශයෙන් මුළු ආශ්‍රය ප්‍රසාද කාය පුරාම යන්නේ නැහැ. ඉතක ඥානමයි. තමන් ගත්ත අරමුණේමයි. ඒතර ඉඳගෙන මානසිකාරය යොදවන්නේ උලක්කල්ල ඇතුළේ ඇති පිටේ දැන් බලන්න විතරයි. ඊගාවට ඒ ප්‍රතිඋත්තර කරනවා හොඳට විමසන ඕනෙන් බලන ඉන්නවා මේ ඇතුළේ උස්ම පිටේ උස්ම දෙන්න ඇති දැක්ක ඊට පස්සේ විකෝස්ම කෙටිනෝට උස්ම වෙන හැටි දැක්ක දැන් කියන්නේ තාම පිටි වුණා වූ උස්ම මෙන්න මුල මෙන්න මැද මෙන්න අග වගේ ඒ උස්ම රැල්ල සිව් වෙන්දෙන්නේ වැඩි විස්තර සහිතව බලන්න තරමට විමසන ඕන දෙයක්. එතකොට මේ සබ්බකාය පරිසංවේදී අත්ථිස්ථානයේ පිටති සබ්බකාය පරිසංවේදී අත්ථිස්ථානයේ පිටති. මෙතන පිටති කියනවා පාඩක. පිටනවා කියන්නේ. ඒ මුත්‍තුල නිසා යෝගාචරයේ කාය සංස්කාර වචී සංස්කාර වල සානුසිති අනුන්ගේ අවස්ථාන කායපත් කරපුතාව තිබ්බා වචන කතා කරන්න යන්නේ නැහැ ඒක නතර වුණා ඒක ඒකම හිතෙන්න ඕන. ඊමණට හුස්මත් එන්නේ දැන් හිතන්නේ. හුස්මත් එන්නේ තුන්නල හිතීමක් ඇති වෙනවා. ඒකට විදිය සංවර කාන්ති සංවර ආදී වශයෙන් සංවර වීමක් එන්නේ සිද්ධ වෙන බව දැනගන්න නමුත් දැන් කාදාවත් කරන දෙයක් නෙවෙයි. ඒකනේ මේ ආසාවටම බලාපොරොත්තු වෙනවා. මෙන්න මේක තමයි බොහෝමත් වැදගත් වෙන්නේ. අර සබ්බ සංකාරයේදී අත්‍යීයති හරායති දෙවිච්චති කියන්නේ මෙන්න මෙවැනි ගමනට බාධාවක් අපතින් කරනවා. මේක නාස්කරණය කරන්න හදනවා නම් ඒක දුකක්. ඒක පිළිතුරු කටයුත්තක් ලැබෙන්නේ. මේ යනදී ස්වභාවයෙන් වෙනදී සංපත්ත නැති දැකීමමයි හිතීම කියලා. ඒක නිසා යෝගාවචරය මෙතනදී කවදාකවත් නිරාකුල ප්‍රවාහයට ඇඟිලි ගහන්න යන්නේ නැහැ. හුස්මට ඇඟිලි ගහන්න යන්නේ හුස්ම සංපත්ත නැති බලන් ඉන්නවා පමණයි. ඒක නිවෙන බව දකිනවා. ඒක බුදුහාමුදුරුවෝ අයෝ කරනකොට නිවන්න යන්නේ නැහැ. කිසි කරන්නේ නැහැ. දික් කරන්නේ නැහැ. කිසිමයි කියලා අයිතින් ආයේ බොරේ මොකම ගන්න යන්නේ නැහැ. බොරේ කොහොමද සියුමුණයි කියලා සද්දාහන්න යන්නේ වේදනාව බලන්න යන්නේ නැහැ. ඉතින් හිතන්න යන්නේ. ඒ සෑම දෙයකින්ම වෙන්නේ හුස්ම රැල්ල සංස්කාරය. අටක් කිරීම කරනවා. සෑම හටක් කිරීමක්ම දුකක්. සෑම හටක් කිරීමක්ම ලැජ්ජාදී යුක්තක්. සෑම හටක් කිරීමක්ම පිළිතුරු ලැබෙයි. ඉතින් දා ඥාන ගලදිහා යෝරේන බලන ඉන්න අපේ කලර කපලක් දැම්මොත් තමයි කපල දෙන්නේ ළඟ ඇවිත් එහෙම අවස්ථාවක් දැක්කත් එම ආරම්භයක් දැක්කත් යෝරේන බලන වගේ ඉන්නේ තියෙන සිවුම්ෙන් තියා බලන්න ඒ කලින් කියපු සබ්බ සංකාරයේතු අත්‍යීයති හරායති දෙගුත්ති කියන එක බොහෝම ගැඹුරින් යෝගාවචරය තේරෙන්න පටන් අර ගන්නවා. මෙතුවක් කල්ලා පිටරේ ඉදිරියට ඉදිරිපත් කරන රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ කියන සෑම දෙයක්ම සංස්කරණය කරන්න හදපු එකයි. ඒ සෑම සංස්කරණ සඳහා චේතන අවශ්‍යයි. ඒ සෑම චේතනාවක කර්ම පහළ වෙනවා. ඒ කර්ම වලට විපාක සිද්ධ වෙනවා. දැන් මෙතන දිගින්නේ විච්ඡේම එවැනි සංස්කාර වෙනවා නම් වෙන බව දැන ගන්නවා. ඒ සංස්කාර නැති වෙනකොට ඉතේ ආනාපානේ එන්නේ සිවුම් වෙනවා. ඒ සිවුම් බාට බොහෝ ආදර වෙනවා. ඒක නිසා සබ්බකාය පරිසංවේදී අවස්ථාවේදී සමාධියේදී මොකද කියන්නේ? මේක උස්ම කිසිවක් පාඩපත්ල ඒ වගේ උස්මෙත් මොළ මැදාව හොඳට විසදෙන්න පටන් ගන්නවා. එතකොට ඒක සීල ශික්ෂා වගේම සමාධි ශික්ෂාවක් වෙනවා. මෙන්න මේ වෙලාව තමයි ඉස්සරහට කරන්න තියෙන්නේ. විපස්සනාවට කොට පැහැදෙන්නේ ඕනම වස්තුවක මුලමඳක දකින්නවනම් මම ඒකට කියනවා විපස්සනාව. ඕනම සංස්කාරයක ඕනම සංසිද්ධියක මුලමඳාව දකින්නකොට විපස්සනා වෙනවා. මුලදී හෝ මැදදී හෝ අගදී හෝ අපි ඒක සංස්කරණය කරන්න යනවා. අපි ඒක අනුංගයේ දැක්වානේ බලන්න පුළුවන් ශක්තිය වෙනවනේ එන්නේ විපස්සනා ශක්තිය පිටේනවා. සමතේදී සිද්ධ වෙන්නේ ඒක
සමාධිගත වීමයි විපස්සනාදී විමසන ඕනක් ඇති වෙනවා. ඉවසන ඇතිවෙන්න යෝගාවචරය සංසිද්ධියෙන් බැහැ වෙනවා. සංසිද්ධියට උපේක්ෂාගත වෙනවා. ඒකත් සංකම් ඒකම් පණිතය යදිදම් උපේක්ෂා. මේ වගේ දේ වෙනකොට මම පුළුවන් තරම් උපේක්ෂක වෙන්න කියලා බලන්න ඕනේ කිය. මේ පත්‍රිකනේදී සීල ශික්ෂා, සමාධි ශික්ෂා, ප්‍රඥා ශික්ෂා සිදු වෙන නිසා සම්බකාය පරිසංවේදී අර්ථ ශික්ෂානිත සික්කදී. ආස්වාද කරන්නේ පිටුනේ. ප්‍රසාර කරන්නේ පිටුනේ කියලා සඳහන් කළා. මේ කාරණා තුන දක්වා දීර්ඝ උස්ම, කෙටි උස්ම, අසුචි උස්ම, සංසිද්ධි මාර්ගයේ මුලමදාග දැකීමක් දක්වා සිදුවීම බොහෝමත්ම දක්ෂ සූර යෝගාවතවල තමයි එකට පස්සේ එකක් ඛණ්ඩය කරගන්න පුළුවන්. බොහෝ විට මේ අතරමැදි විවිධාකාර කර්ම කාරණා බාධා නිවි සිද්ධ නම් සර්වතම සඳහන් කරනවා නාම වික්‍රේ මුක්තපරිත අසම්පජානත් ආනාපාන සති වදා. යම් කිසි කෙනෙකුට මොඩල් එකක් තියෙනවා නම් සම්පජානිය කියන්නේ මේ වෙන්දාරලා බලන්න එක දන්නේ නැත්නම් උන්දට මම කවදාකවත් ආනාපාන කියන්නේ නැහැ. කොහොමද? මේ නිවිගෙන යනකොට මොනවා හරි දැනකින් ඒක අවුල් කරගන්න. එහෙම නැත්නම් බලාපොරොත්තු වෙනවා පතේ උපදවන, බය උපදවන, වැරදුනාදෝ මොකද මේ කියලා බය උපදවන. ඒ මොනක්වත් නැතුව ඒ උපන්නෝපන්නිකාපතිය අපේ ධම්මේ නාදිවාදී කියන විදිහට මොනම බාධාවකින් තොර එකේම යන්න නම් පැහැදිලිවම ඔය කලින් කියපු සංඥා නමය මුදුවට ආල බලලා තියෙනවා. ආනාපාන එන්නේ සංසිඳන බව දැකගෙන සමාදන් වෙනවා. සමාදන් වෙනවනම් වෙන දේ දිහා බලාගෙන පමණ සිද්ධ වෙන්නේ මේ තන සත්‍ය තුන සහතරායක සංවේදී කියන තන අනින කම්ම යන්න සමාධියවට එක පරියන්කේදී ආත්මපස්සාවට පමණක් මොහොල දාගෙන මුලමදාග දකින් ඒ කාමාරක් විතර නැත්නම් ගත කරන්නට උපදෙස් දෙනවා. ඒක තෝරන්නේ එන්නේ මේක සම්පූර්ණයි. මේ දස්ත්‍රි ගියාට පස්සේ තමයි සම්පම්පයන් කාය සංකාර අසතිස්ථානෙ සිටිකති සංසිද්ධියක් තියෙන සංසිද්ධියාවක් තියෙන සමතයක් තියෙන සමාධිය තාවුවේද පටන් ගන්නවා. උස්මරැලි නැත්නම් රූප කොටස් වල එන්නේ සංසිඳනකොට අර කලින් දන්නවා නම් මේක සංසිද්ධියමයි ඇඟිලි නොගැටීමමයි ඒක මනාවට tempත් වෙන දෙන එකයි ආනාපාන කරන්න කියලා කිසිේත්ම තමයි මේක සංස්කරණය කරන්නේ නැතුව මගේ භාවන විදිහට යනවා කියන සත්‍යකුත් ප්‍රීතිකුත් ප්‍රමෝදයක් ඇතුව ඒ සංසිඳීම කියලා හොඳට බලනකොට තමයි ආනාපානයේ අර සුකුමතර අවස්ථාවල් පරිත්‍යාගය නැති හුස්ම දෙන්නට ආනාපාන ප්‍රතිභාග නිමිත්ත කියන හිතේ පිළිසිදු වෙන නැත්නම් පිළිසිදු හිතන්න ආලෝකයක් විදිහට පහසුවක් විදිහට සාහලුවක් විදිහට සෝතාවත කරගෙන බලන්න. මේ බඩන් ගැනීම පුරත් ඉදිරියට ඇගීමක සීම කළ යුතුයි කියන පණිවිඩේ අමතර කරලා වැඩ කරන යෝගාවචරයට බාධාවක් වෙන්නේ කියලා. ගෙරෙමින් පවතිනා වූ ආනාපානය දිගින් දිගට ගෙවෙද්දී ඒ විදිහට ආලෝක සංඥාවක් හෝ පහසු සාහලතාවක් ඇති වුණොත් ඒකෙම හේතු වෙන්න පුළුවන් අර සුඛම වූ ආනාපානයේ හිත කැඩලා. එතෙන්දි තියෙනවනේ සම්පදාකාරයේතු අනිත්‍ය සංඥා. අනේ මේ ඉතිගුන්දේ වැඩෙන ආනාපානෙට මගේ එළිය ගැසීමක් නොවේවා කියන ගැසීමක් වුණොත් ඒකාන්ත මට දුකකින් තේරෙනවා. මගේ එළිය ගැසීමක් නොවේවා කියන ගැසීමක් වුණොත් මට ලැජ්ජාවෙන් වෙනවා. මගේ එළිය ගැසීමක් නොවේවා වුණොත් ඒක පිළිගුණ මාර්ගයයි කිය අර ලක්ෂණ ධර්මයෙන් යන ආනාපාන නිමිත්තකෝ සියුම් සුකුමගේ ආයත පත්කමින් ගත වෙනා වූ ආනාපාන ඇතිමකෝ කිසිම බාධාවක් නොකර නිසින්ින්දී වැඩෙන්න යෝගාවචරයට ඒ ඇඟිලි ගැසීමේ වැඩි සංස්කරණය කිරීම පිළිබඳව ලොකු හික්මීමක් ඇති කරගන්නවා. ආනේ විදිහට තමයි මේ යෝගාවචරයට මේ ආනාපාන ගෙවෙන ධර්මත නිවැරදිව තොර ප්‍රභාස්කර සිටේ ප්‍රභාවයේ සමහරවල් ඉස්සල බොහොම මේ වාස්තුවක් වාගේ දුමාරයක් වාගේ තේන්න පටන් ගන්නවා. ක්‍රමයෙන් මේක ද්‍රවයක් වාගේ චංචල කම්පන ගතිය පහළ වෙන්න පටන් ගන්නවා. ඊට පස්සේ ක්‍රමයෙන් කිරියක් හරි වෙනවා වගේ ඒ ඉස්තිරකටි එන ආලෝක විනිවිද තේන ගතියට හොඳට පහළ වෙන්න පටන් ගන්නවා.
ඒ නිසා මේ සත්සංග අවස්ථාවේදී ඊවර තුනකට මේ කාරණා සිද්ධ වෙනවා. ඉස්ලාම බොහෝම සංකල්ප කම්පන සහිතව බොහෝ ප්‍රදේශයකට ඇතිරී තියෙනා වූ මේ ආලෝක එන්නේ ටිකක් ඈතින් වාගේ ඉස්තිරට ආවෙන්න පටන් ගන්නවා. නමුත් තාමත් තියෙන්නේ සුදු විද්‍යාවක් වාගේ කතියකට ඊට පස්සේ තමයි යෝගාවචරය ඒකත් පිටුකරමින් විනෝද තේනා වූ පහත ආසන්නවන්නා වූ ආලෝකයක් වලට ක්‍රමයෙන් වැඩෙන්න පටන් ගන්නවා. මේ තේරෙන සිදුවෙන දේවල් මිසක් අක්කප්පත් කරන දේවල් නෙවෙයි. මොනම දෙයකට හරි වෙලාවෙන් ඉතිගන්නේ ආයත වැඩිච්ච තුනක් වගේ දුකකට, ලැජ්ජාවෙන් තත්යකට, දුක්ඛාට පිටපත්කටපත් වෙනවා. මේ වෙන්නේ නැතුව අර කලින් කියපු සංඥාව දිනු කරන ආනාපාන දුකට මේ විදිහට සම්පත් කරන යනකොට ඒ ගෙවෙන තරමට ආස්වාදපත්තාවේ ඇතිවෙන ගෙවෙන තරමට සිත්තික ආස්ත වෙනවා කියලා පටන් ගන්නවා. ඊවරගේ දුරුපත්වල සාත්‍වික ක්‍රියා දෙකක් තුනක් ආදී වශයෙන් දිගින් දිගට පාර වෙන්න පටන් ගන්නවා. ඒක නිසා සාමාන්‍ය පෙරපින්යත්තාව යෝගාවචරයේකට මේ විවර හතරේදී මේ කියන විදිහට ආනාපාන නිමිත්ත වෙනුවට ආනාපාන ප්‍රතිභාග නිමිත්ත පහළ වෙන බව තමයි මේ පොත්පත්වල සඳහන් වෙලා තියෙන්නේ. නමුත් යම් කිසි කෙනෙක් කල්පතුල මේ විදිහට පුරුදු කරපු ආනාපාන නිමිත්ත සහිත කෙනෙක් නැවත පුරුදු කරන වෙලාවෙදී අර පුරුදු මත කාලයක් භාවිත නැති තිබුණ මානසික ආයතන කරනකොට නම් ජීවිත උත්පන්නවල ඇතුළේ පිටින් බලනකොට කිසි උත්පන්නවල පිටි ඇතුළේ පිටින් බලනකොට දෙකේදීම ආරෝපණය පහළ වෙන්න පුළුවන් බව පිළිගන්නවා. ඒ මොකද කලින් ඇතිවෙච්ච ආ වූ භාවිත මනස නිසා. නමුත් ඒකෙදි පිළිපෙනවා ඒක අපි ඉස්සර විස්තර කරපු විදිහට ආත්මසත්‍යයේ හතරවෙනි අවස්ථාවේදී පෙන්වන ඒ එනදී බාධාවක් කරගන්න නැතුව දිගින් දිගටම නැවත උස්මරල්ලේ හිම යොදවන්න තරම් මොටනෝ සතිය අවශ්‍යයි. විමසුම් නොවන අවශ්‍යයි. ඒක කොච්චර ආනාපාන පුරුදු කරත් බාහකදී හැටි උපදේශයක් කරනවා. දිගින් දිගට කටයුතු කරන්න ඕනේ. මෙන්න මේ විදිහට ආස්වාද ප්‍රසආස දෙක වැඩමින් පවතිනකොට නැත්නම් හිත භාවනා වෙනකොට දිගින් දිගට මේකට අනුග්‍රහ කිරීම පිණිස ඇඟිලි නොගත ආදිති. ඒක සංස්කාරය නොකර සිටීම. අයවැය නොකර සිටීම මේ හිතගන්නේ ඒ වගේම තමයි අපි වචනේ පාවිච්චි කරනකොට එහෙමයි කයින් ක්‍රියා කරනකොට. යෝගාවචරය කිසිම තැනකදී තමන්ට අදාළ නැති වෙලාවෙදී අනු ඉක්මෝන මිල කතා කරන්න නරකයි. යම් කිසි කෙනෙක් ආරාධනා කරනවා මෙන්න මේ වැඩේ කරන්න මෙන්න මේ කරේ එක සංකල්ප ඉදිරිපත් වුණොත් මතක තියාගන්නට මේක ඇඟිලි ගැටීමක් මේක සංස්කරණය කිරීමක් මේක කර්ම රැස් කර ගැනීමක් හතර ආකාරයේ වශයෙන් විස්තරව පාලනය. ඒ වගේම තමයි කලියුත්තකට ආරාධනා වෙන්න කලින් විතර කරන්නේ ජීව සංස්කරණය කරන්න ගිය කාය දුක්ඛයිතව ආවෝ. ඒක නිසා මේ වාචී දුක්ඛන්ත කාය දුක්ඛයිත කියන ගොරෝසු දේවල් සංහිඳුවාද ඊරේ ඉක්මාගෙන තමයි මනස සංහිඳුවන්නේ යන්නේ ඒ විකටම තියෙන්නේ. සබ්බ සංඛාරේසු අත්ථියති හරායති දෙකුච්චති. කාය සංස්කාර, වාචී සංස්කාර, මනෝ සංස්කාර කියන සෑමකටදී තමන් පුල්ලෝන්තරන් නොකර සිටීමේ හැකියාව, නොකර ඉවසීමේ හැකියාව, නොකර උපේක්ෂා වීමේ හැකියාව තමයි වඩන්නේ. එහෙම වඩන්න නම් තමන් එහෙම කිරීමට පොරොන්දු වෙච්ච, එහෙම ජීවිත ගත කරද්දී අනවශ්‍ය කාය සංස්කාර කරලා අනවශ්‍ය වාචික සංස්කාර වලින් නැතිවත් වෙලා අනවශ්‍ය විදිහට මනෝ සංස්කාර වලින් අවුල් කරගත්තා නම් ඒකට ඒක දුකට පිළිතුරනවා, ලැජ්ජාවට පිළිතුරනවා, දුක්ඛාජනකයි කියන හැඟීම ඇඟෙන්නේ නේද? මේක දුක්ඛ දැනට ටික අමෝරයි. නමුත් ඒ ඉන්ද්‍රිය ධාරණා සූත්‍රය අනුතරව ඉන්ද්‍රිය ධාරණා සූත්‍රය සඳහන් කරනවා ඒක පුත්‍රයෙක් කියන්නේ ඒක පුත්‍රයාට ඉදීන සත්‍ය සංකාරයේතු අත්‍යීය හරායති කියන්නේ. ඒක රූපයක් දැකලා ඒ රූපය අල්ල බදා ගන්න හෝ ඇලීමකට හෝ ගැටීමකට යෙදුනා නම් දැනගන්න මේක සංස්කාරය මේක ඕලාරික මේක පටිච්චසමුප්පාද. අනේ මේක දෙකොච්චර වුණද නොදැක්කාතේ මට ඉන්න පුළුවන් නා නම් උපේක්ෂා වෙන්න පුළුවන් නම් කියලා පුතත්තල හිතනවා. ඒක පුද්ගලයා අර රූපය දැකලා ඒත් උපදිනමනාප
ඒ පුද්ගලයා මේ උපදින මනාප මේ උපදින අමනාප හේතුම ඈත රූපයක් දැකීම නම් හේතුවකට පාලෝනේ මේක ඕලාරිකයි මේක පරිසංස්පාදය මේක මත ලැජ්ජාවක්. මේ මනාප ගැති මේ අමනාප ගැති මේ මනාප ගැති දුක දෙක තේස්නවා ලැජ්ජා දුක තේස්නවා පිළිපේ ආයතයි කියලා ඉදීම ඇත්තටම රූප දැකපු ගමන් රූපේ විස්තරයන්ට හෝ අරමුණේ බාහිර පැත්තට යනවා වෙනකොට මම දකින්නේ අරමුණේ මට තේරෙන්නේ කියන තරමට පරිලෝකගත පාරයි. අවත බයකට ලැජ්ජා පහළ වෙන නිසා අන්තත් සංඛාරයේ අනිත්‍යා සංඥා කියන එක තමයි වඩා හොඳ අර්ථය කියලා මම කියපාරක් ඒ ධර්ම දේශනාවකට අනිත්‍ය සංඥා කියන එකට නිත්‍ය කියන ආකාරයෙන් මෙතන ගත්තේ ඉච්ඡති කියන පදේ හොඳයි. නමුත් ලංකාවේ ගිරිමානන්ද සූත්‍රයේ කියනකොට සඳහන් කරන්නේ සත්‍යංකාරයේ අනිත්‍ය සංඥා කියලා. ඒක වඩා හොඳයි අනිත්‍යා කියන වචනේ යොදනවා. ඉච්ඡ විනා පාරතින රූප වෙනවට ආපිරියට අන්තිමට ඇටෙනවා හොඳයි. ගන්න තිබුණාට ආපු තිබුණාට බීර කිසි හතරෙන් උනන හොඳයි. නාය දිව කාය තිබුණාට ඉතින් නැති කෙනෙක් ඇද හතරෙන් තුනක් ප්‍රතිබාය කොණ්ඩ පාන තිබුණාට වැඩක් මොකද ඒක වැඩක් පිටට පිටලාදී කොණ්ඩ පාන කෙනෙක් එක්ක මේ කොණ්ඩයි මොනක්ද කරගන්න දැන මලමිණියක් කියලා ඉඳලා මේ අපේ සංස්කාර ධර්මයන්ගේ දෙන්නේ. සංස්කාර කියලා කියන්නේ සංස්කාර කුප්පණක. මොනවා කරන්න පුළුවන්ද? විකාශාර කියන්නේ මොනවා කරන්න පුළුවන්ද? ඒක නොකර තමන්ගේ කය වචන උත්පා ගැනීමට කියන ඊට ප්‍රස්තාවයි. එතන නිසා කය බාර කියන තමයි. ප්‍රකටන දෙකල මේක තමයි ඔයලා මොකද කියන්නේ? කය තමයි. මේ සම්බන්ධ දෙක මේ ධර්මයම ඉවෙන් අත්කරගෙන මේක ලියනවා මිසක් මම ධර්මවත් යන රාජ්‍ය නිසා කියලා කරනවා මම දෙවියන් වහන්සේ නිසා සාහනයක් ලබනවා මම බ්‍රහ්මයා නිසා සාහනයක් ලබනවා මම මේ දෙන්නා සාහනයක් ලබනවා වෛද්‍ය බුදුහාමුදුරුවෝ සාහනයක් ලබනවා කියන එක සාධ්‍යයි. ඒ මොකද හේතුව ඒක පටන් ගන්න ආත්මයේ නම් ගැලවෙන්නත් පටන් ගන්න ඕනේ ආත්මය. මොකයි අත්දීප සූත්‍රයේ මේක සම්පූර්ණ සඳහන් වෙන්නේ සංගවාදීම අත්දීපාණන් වික්‍රේ විහරන්ත අත්දීපාණන් අමඤ්ඤතරණ ධම්මදීපාණන් වික්‍රේ විහරන්ත ධම්මතරණාණන් අනඤ්ඤතරණ යෝනියේව පරිච්ඡේදපන් මොකරිච්ඡාපන් ඉන්දාතිකා දුක්ඛ දෝමනස ශෝකතමදී දුක්ඛ දෝමනස පායාසා බහුත්තා වාකාරකත්වය යටි ඉලන මූල ධර්ම. යම් කිසි කෙනෙක් අදහනව නම් මගේ ගැලවුම මාත්‍රා. මගේ ගැලවුම මේ ධර්මයේ තුන සර්වඥාගේ. සංඝයාගේ ආදරණාගේ ප්‍රඥාගේ දිව්‍යනාගේ මන්තුලයි කියලා කෙනෙක් හිතා ගන්නවනම් ඒ කෙනා මේ එදිනෙදා ජීවිතයේ පහළ වෙන්නා වූ ශෝක පරිදේව දුක්ඛ දෝමනස් උපායාස කියන මේ සංසාරයේ ආරණාවලට දුක්වලට හේතු වෙයි. යෝනියේව උපපරික්ෂාපන් ඉන් ජාතිකේ පහෝත්කම් මොකද මේ ජාතිකේ දුක් පරිදේව. මේ පහෝත්කම් මොකද මේකේ ස්වභාවය. ඉතින් යෝනිසෝ මානසිකාරය කියන්නේ මෙන්න මේ ප්‍රභාවය හොයන ජාතිය හොයන යෝනිය හොයන එනිසා ඒක පටන් අර ගන්න ඕනේ තමයි තමන් කර්ම කරගන්නවා අවස්ථාවක මේක බෑ ඒකයි මේ තමන් දීක කරගෙන යන මේ විචක්ෂණාව තමන් දීක කරගෙන යන මේ සමතා ආවමාතකට ලෝකවත් ආවෙත් කෙනෙක් දැන් ධර්මයක් මේ දීක කරගෙන ඉන්නේ මේ යක්‍රමත් කරගෙන ඒකක් අවස්ථාවක් දෙන්නේ බාරවල බාරදී කියනවා. ඒක අල්ප කතා කරන්න උතර ඕනෝන කෙනා පිට කරගෙන ඊයත්ෝ රන්තෝ උනොත් ඊයත්න්ගේ ආශිර්වාද ලැබුණොත් ඔක්කොම අත්දැක ගන්න මේ දිව්‍යනාන්සේ කියන දේ කරනවා. අර කල්පනා කරනවා. අන්නේ දුක්ඛානික පරිණාම. මේ ආත්මස්වභාව සම්පූර්ණ පස්වගෙන ආත්මේ පරමාර්ථ ජීවාත්මික අදාගෙන අවුල් කරගත්ත ලෝකෙක භවතනෝගේ ආත්ම
සංඥාවම අරගෙන මේ ආත්මයේ පටන් ගන්නවා. මේ අපිට පිළිගන්නවා. මේ අනුසාරී දරුවෝ තමයි මේ විදිහට අපිට සංකල්ප ගාවනේ දිවම් කරවන පාඩම් අපි මේ ඉන්නේ ඒකට මේ දුකේ අපිට උරවාසනවා. මේව තවදින අවිද්‍යාව සංඥා පාදාන කියන මේ තුනේ තුන්කත්ති ඒකත් කියනවා මේ තරක් මේ එන්නම බලන්න